ආයුබෝවන්, මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. ලෝක වෙළඳපොළේ බොරතෙල් මිල ඉහළ ගොස් තිබෙනවා. WTI බොරතෙල් බැරලයක මිල $63.02 සටහන් වූ අතර එය 0.37ක වැඩිවීමක්. එමෙන්ම බ්‍රෙන්ට් වර්ගයේ බොරතෙල් බැරලයක මිල $66.87ක් ලෙස දැක්වුණා. එය 0.48ක ඉහළ යාමක්. මෙන්න එම පුවත නැවතත්. ලෝක වෙළඳපොළේ බොරතෙල් මිල ඉහළ ගොස් තිබෙනවා. WTI බොරතෙල් බැරලයක මිල $63.02 සටහන් වූ අතර එය 0.37ක වැඩිවීමක්. එමෙන්ම බ්‍රෙන්ට් වර්ගයේ බොරතෙල් බැරලයක මිල $66.87ක් ලෙස දැක්වුණා. එය 0.48ක ඉහළ යාමක්. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීමට අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න. ඔබට සුබ දවසක්.